ආයිබෝන් හැමදෙනාටම. අපි අද බලමු සද්ධර්ම රත්නාවලියේ ලකුණු 15 විභාගයට ලං කරගන්න පිළිතුරක් සාර්ථකව ලියන්නේ කොහොමද කියලා. අපි අද මේ ප්‍රශ්නය පිළිබඳව බලමු. දැන් බලන්න සද්ධර්ම රත්නාවලිය ධර්මදේශනාවක් කිරීමේ අරමුණින් රචනා කරන ලද කෘතියක් බව නිර්දේශිත කතා වස්තු දෙක ඇසුරින් විමසන්න. දැන් එතකොට බලන්න මේ ප්‍රශ්නය තව විදිහක විභාගයට අහන්න පුළුවන්. සද්ධර්ම රත්නාවලිය බණ කතා ශෛලිය අනුගමනය කරගෙන රචනා කළ කෘතියක් බව. දැන් මේ ප්‍රශ්නයේදී අපි බලමු ලකුණු 15ක් රැස් කරගෙන සාර්ථක පිළිතුරක් කොහොමද සද්ධර්ම රත්නාවලිය ඇසුරින් ලියන්නේ කියලා. දැන් බලමු මීට පෙරත් මම ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දුන්නා ප්‍රශ්නයක ඡේද වෙන් කරන ආකාරය. මේකේ ඡේද වෙන් කරන ආකාරය පිළිබඳව දැන් අපි බලමු. දැන් බලන්න මම කිව්ව විදිහට මේකේ තියෙනවා පළවෙනි ඡේදය හඳුන්වා දීම. ඒකදී අපි පෙන්වන්න ඕනේ මේ කෘතිය ලියූ යුගය, කතුවරයාගේ නම, ඊළඟට මේකට මූලාශ්‍රය කරගත් ආකාරය, ඊළඟට ප්‍රශ්නය අපි තේරුම් ගත්ත බව පළවෙනි ඡේදයෙන් ලියනවා. එතකොට අපි සද්ධර්ම රත්නාවලිය දඹදෙණි සාහිත්‍ය යුගයේ විසුව ධර්මසේන නම් යතිවරයාණන් වහන්සේ විසින් පාලි ධම්මපදට්ට කතාව ඇසුරු කරගෙන සිංහලයට පරිවර්තනය කරන ලද කෘතියක් ලෙස හඳුන්වන්න පුළුවන්. උන්වහන්සේ පාලි ධම්මපදට්ට කතාවේ සද්ධර්ම රත්නාවලිය පරිවර්තනාත්මකව රචනා කළා. උන්වහන්සේගේ අරමුණ තිබුණේ ධම්මපදට්ට කතාවේ අරමුණ නෙමෙයි ධර්මදේශනාවක් කිරීමේ අරමුණ බව අපට નિયમિત මට්ට කුණ්ඩලී කතා වස්තුවත් ඒ වගේම කුණ්ඩලකේසී කතා වස්තුවත් ගෙනහැර පෑමින් අපිට සනාථ කරලා පෙන්වීමට හැකියාවක් තියෙනවා. දැන් මෙන්න මේ කතාව ඕගොල්ලන්ගේ වාක්‍ය වලින් ඕගොල්ලන්ගේ වදන් වලින් පළවෙනි ඡේදයට ගොනු කරගන්න ඕනේ. මෙතෙන් සිට අපි සද්ධර්ම රත්නාවලිය ධර්මදේශනාවක් කිරීමේ අරමුණින් රචනා කරන ලද කෘතියක් බව සනාථ කරන්න ඕනේ. දැන් අපි ඒකට කරුණු සොයාගෙන යමු. දැන් අපි පළවෙනි කාරණා විදිහට පෙන්නනවා කතුවරයාගේ අරමුණ. සද්ධර්ම රත්නාවලියේ කතුවරයා මේ කෘතියේදී තමන්ගේ අරමුණ පැහැදිලි කරනවා. බණ දැන පින්කම්හි හැසිර නිවන් පුර වදනා උන්හට සද්ධර්ම රත්නාවලිය නම් ශාලාව සරසම්ම කියලා. එතකොට කතුවරයා තමන්ගේ අරමුණ පැහැදිලි කරනවා. බණ දැන පින්කම්හි හැසිර නිවන් පුර වදනා උන්හට සද්ධර්ම රත්නාවලිය නම් ශාලාව සරසම්ම. ඒවල සද්ධර්ම රත්නාවලිය කතුවරයාගේ අරමුණ උනේ බණ දැනගෙන විවිධ පින්කම් වල හැසිරීලා කුසල් දහම් වඩන්න කටයුතු කරන්න. ඒ සඳහා සද්ධර්ම රත්නාවලිය කියන ශාලාව සරසනවා. එතකොට මේ සද්ධර්ම රත්නාවලිය නෙමෙයි ශාලාවේ ඒ සරසන ලද ශාලාවේ ඉඳගෙන බණ දැනගෙන පින්කම් කරලා කුසල් දහම් පුරලා නිවන් පුර අවබෝධ කරගන්න, නිවන් පුරට ඇතුළු වන්න තමයි මේ සද්ධර්ම රත්නාවලිය ලියන්නේ. එතකොට අපිට මේ කාරණාවෙන්ම පෙන්වන්න පුළුවන් සද්ධර්ම රත්නාවලිය ධර්මදේශනාවක් කිරීමේ අරමුණින් රචනා කරන ලද බව. දැන් අපි දෙවෙනි ඡේදයට අහම පෙන්නනවා සද්ධර්ම රත්නාවලිය ධර්මදේශනාවක් කිරීමේ අරමුණින් රචනා කරන ලද කෘතියක් බව උන්වහන්සේ තමන්ගේ කෘතිය රචනා කිරීමේ අරමුණ පැහැදිලි කර තිබීමෙන්ම පේනවා. උන්වහන්සේ තමන්ගේ අරමුණ වශයෙන් යොදාගත්තේ බණ දැන පින්කම්හි හැසිර නිවන් පුර වදනා උන්හට සද්ධර්ම රත්නාවලිය නම් ශාලාව සරසම්ම කියන එක. මේකෙදි පැහැදිලි වෙනවා ධර්මසේන හාමුදුරුවන්ගේ අරමුණ උනේ බණ කීම. අන්න ධර්මදේශනාවක් කිරීමේ අරමුණින් සද්ධර්ම රත්නාවලිය රචනා කළ බව පේනවා. දැන් මේක සනාථ කිරීමක්. දෙවෙනි එක අපි පෙන්නනවා උන්වහන්සේ මේ කෘතියට යොදාගත්ත නම. දැන් පාලි ධම්මපදට්ට කතාව සිංහලයට පරිවර්තනය වුණා නම් සිදුවන්නේ දහම්පද අටුවා කතාව කියලා. නමුත් මේ කෘතිය නම සද්ධර්ම රත්නාවලිය. එතකොට සද්ධර්මය නැමැති මිනිකැට අමුණන ලද මාලය. එතකොට සද්ධර්මයේ මිනිකැට වගේ වටිනවා. සද්ධර්මය වටිනවා මිනිකැට වගේ. එතකොට මේ මිනිකැට එකින් එක අමුණපු මාලය තමයි මේ කෘතිය. එහෙනම් එක බණ කතාවක් කියන්නේ එක මිනිකැටයක්.
එහෙනම් මේකේ බණ කතා 100 ගාණක් තියෙනවා. එහෙනම් ඒ බණ කතා 100 ගාණ මිනිකට 100 ගාණක්. ඒවයි එකින් එක අමුණලා හදන ලද මාලයක් තමයි සද්ධර්ම රත්නාවලිය. එහෙනම් මේ කෘතියේ නම තුලින්ම උන්වහන්සේ මේ කෘතියට යොදාගත්ත නමෙන්ම පැහැදිලි වෙනවා සද්ධර්ම රත්නාවලිය බණක් කීමේ අරමුණින් රචනා කළ බව. දැන් අපි මේ දෙවෙනි ඡේදයටම පෙන්නනවා. අර බණ දෙන පින්කම්මී හැසිර නිවන් පුර වදනා උන්හට සද්ධර්ම රත්නාවලිය නම් ශාලාව සරසම්භ කියන එකෙන් සනාත කළා වගේම කියනවා. එමෙන්ම උන්වහන්සේ සිය කෘතියට නම යොදාගත්තේ දහම්පද අටුවා කතාව යනුවෙන් නොවේ. සද්ධර්ම රත්නාවලිය යන නමය. එයින් පේන්නේ සද්ධර්මයේ නැමැති මිනිකට අමුණන ලද මාලේ යන අර්ථයයි. ඒකෙනුත් පැහැදිලි වෙන්නේ උන්වහන්සේගේ අරමුණ ධර්මදේශනාවක් කිරීම බව පැහැදිලි වේ. උන්න දැන් බලන්න අපි කාරණා දෙකකින් ඔප්පු කළා බණ කතා පොතක් විදිහටයි මේක රචනා කළේ කියලා. ඊළඟට අපි තුන්වෙනි කාරණා විදිහට බණ කතාවක් බව සනාථ කරන්නේ කොහොමද? ධර්මදේශනාවක් කිරීමේදී පැහැදිලිවම මුලින්ම කරන්නේ මොකද්ද? ධර්මදේශනාව සංක්ෂිප්තව කෙටියේ මතක් කරලා දෙනවා. පිටු කළා කියනවා. ධර්මදේශනාවේ කෙරෙන්නේ මොකද්ද කියන එක පිටු කළා කියන එක තමයි ධර්මදේශනාවකදී කෙරෙන්නේ. දැන් බලන්න අපි මට්ට කුණ්ඩලී කතාව ගත්තොත් මේ කතාවේ අරමුණ පිටු කළා කැටි කළා මෙහෙම කියනවා. නුවණ නැමැති පහන් ඇසින් කුසල් මගට බැස ලඝු වූත් කුසලයේ හැසිරෙත් නම් ඒ නිසා ලබන ලොවි ලෞතුරා සැපත් මට්ට කුණ්ඩලී වස්තුවෙන් දක්වමු. එහෙනම් බලන්න මේ කතාවේ සාරය කැටි කළා පිටු කළා කියනවා. නේද? නුවණ නැතත් කුසල් මගට බැහැලා පින්කම් වල හැසිරුණොත් එහෙම ඒකෙන් ලොවි ලෞතුරා. ලොවි කියන්නේ මේ ලෝකයේ සැපත, ලෞතුරා කියන්නේ නිර්වාණ සැපත ලබා ගන්න පුළුවන් බව මට්ට කුණ්ඩලී කතාවෙන් දක්වමු. එහෙනම් මුළු මහත් කතාවම මේ විදිහට කෙටි කළා, පිටු කළා, සංක්ෂිප්ත කළා මුලින්ම කිව්වා. දැන් ඒකම කරනවා කුණ්ඩලකේසි කතාවෙදිත් මේ ආකාරයට. තවද නිෂ්ප්‍රයෝජන කතාවෙන් ප්‍රයෝජන ලවයකුත් නැති නියාව හඟවන්නට කුණ්ඩලකේසියගේ වස්තුව දක්වමු. එතකොට ප්‍රයෝජනයක් නැති කතා 100 ගානකින් වුණත් කිසිම ප්‍රයෝජනයක් නැහැ. ලවයක් පුංචි දෙයක් ඇති වෙන්නේ නැහැ කියන එක පෙන්වන්න කුණ්ඩලකේසියේ කතාව දක්වමු. දැන් ඒකට මුළු මහත් කතාවම පිටු කළා තමයි එතන සඳහන් කරලා තියෙන්නේ. ඒකට ධර්මදේශනාවක ස්වභාවය තමයි කතාව පිටු කළා කියනවා. ඒකට එහෙනම් මේ කතා දෙකේම තියෙනවා කතාවේ පිටු කළා කැටි කළා කීම. ඒක ධර්මදේශනාවක ස්වභාවය. ඒකට ඉන්පස්සේ මොකද කරන්නේ? ඉන්පස්සේ මේ පිටු කළා කැටි කළා තියෙන දෙය විස්තරාත්මකව කතාවකින් කියනවා. විස්තරාත්මකව කතාවකින් කියනවා. එතකොට අර ඥානේ නැතත් සිත පහදවාගෙන පින්කම් කළා ප්‍රසන්නව කටයුතු කළා ලොවි ලෞතුරා සැපත ලබා ගන්න පුළුවන් බව මට්ට කුණ්ඩලී කතාව දිගහැරපාලා පෙන්නනවා. ඒ වගේම ප්‍රයෝජනයක් නැති කතාවලින් නිවනට කිසිම සහනයක් ලැබෙන්නේ නැහැ කියන එක අර කුණ්ඩලකේසි කතාවෙන් විස්තරාත්මකව කියනවා. මේක තමයි ධර්මදේශනාවක ස්වභාවය. එතකොට මේ ධර්මදේශනාවක් කිරීමේ ස්වභාවය අරමුණ තිබුණු බව මේ කතාවල ආරම්භයත් ඒ කතාව කියන ආකාරයෙන්ුත් පේනවා. දැන් එතකොට අපි ඒක ඊළඟ ඡේදෙදී ඔප්පු කරනවා. දැන් ඊළඟට අපිට පැහැදිලිව කියන්න පුළුවන් ධර්මදේශනාවලදී තවත් ඉටු කරන දේවල්. දැන් ධර්මදේශනාවක් කරනකොට ධර්මදේශනාව පැහැදිලි වෙන්න අතීත කතා ආදිය මතක් කරලා දෙනවා. දැන් බලන්න මට්ට කුණ්ඩලී කතාවේ අදින්න පුබ්බක බමුණා දන් දෙන්න සිත පහදවා ගත්තේ බුදුහාමුදුරන්ගෙන් බණ අහලා. හැබැයි බුදුහාමුදුරන්ගෙන් බණ අහනකම් දන් දෙන්න කිසිම සිතක් පහළ වුණේ. දැන් ඒක හොඳට පැහැදිලි කරන්න කතෝරය ගන්නවා අතීත කතා දෙකක්. එකක් තමයි සුදා භෝජන ජාතකය. දැන් සුදා භෝජන ජාතකයේ මසුරු සිටුවරයට දන් දෙන්න හිත පහළ වුණේ සක්‍ර දෙවියෝ උපදෙස් දුන්නට පස්සේ. ඊළඟට පෙන්නනවා ඉල්ලීස ජාතකයේ. ඉල්ලීස් සිටුවරයට දන් දෙන්න හිත පහළ වුණේ සක්‍ර දෙවියෝ. ඉල්ලීස සිටුවෙස් අරගෙන ඇවිදින් ඔහුගේ ගබඩාවන් ඇරලා ඔහුගේ වස්තුව දන් දෙනවා දකින්නකොට තමයි ඉල්ලීස් සිටුවරයට දන් දෙන්න හිත පහළ වුණේ. ඒ වගේම තමයි අදින්න පුබ්බකට දන් දෙන්න හිත පහළ වුණේ බුදුන් වහන්සේ බණ කියලා උපදෙස් දුන්නට පස්සේ. දැන් මේ විදිහට යමක් පැහැදිලි කරන්න අතීත නිදර්ශන
අරගෙන එනවා. පිරුළු විදියට. ඒක ධර්මදේශනාවක් කිරීමේ අරමුණ සාක්ෂාත් කරගන්න එක්තරා ක්‍රමයක්. දැන් ඒකම මට්ට කුණ්ඩලියෝතය තව තැනක තියෙනවා. දැන් මට්ට කුණ්ඩලීට බෙහෙත් කරනවා. හැබැයි බෙහෙත් කරන්නේ වැරදි ක්‍රමයකට. වෛද්‍යවරයෙක් හමු වෙලා පාණ්ඩු රෝගීන්ට දෙන්නේ ඇත්තටම මොන වගේ බෙහෙත්ද වෙද මහත්තයෝ කියලා අහනවා. එතකොට ගස්වල සුඹුළු පොතු ආදිය කියනවා ඒව තම්බල බොන්න දෙනවා. හැබැයි වෙද මහත්තයා මොකද කරන්නේ? පාණ්ඩු රෝගියෙක් ගෙයි ඇති මේ බමුණගේ කුණුලෝභීකම නිසා තමයි මේ බෙහෙත් අහන්නේ කියලා පාණ්ඩු රෝගිය වැඩි වෙන බෙහෙත් තමයි කියන්නේ. ඒකට නිදර්ශන කතාවක් ගන්නවා. නේද? චක්කුපාල වස්තුව ගන්නවා. චක්කුපාල තෙරුන් වහන්සේගේ ඇස් අන්ධ වෙනවා. එතකොට චක්කුපාල කතාව අරගෙන පෙන්නනවා චක්කුපාල තෙරුන් වහන්සේ පෙර ඇස් වෙදදුරාණන් කෙනෙක් වෙල ඉන්න විට ඇස් නසන්නට විෂ බෙහෙත් දැම්මාසේ. මෙතෙන්දිත් පාණ්ඩු රෝගයේ වැඩි වෙන්න විෂ බෙහෙත්ම දුන්නා. පාණ්ඩු රෝගයේ උග්‍ර වෙන බෙහෙත්ම දුන්නා. එතකොට මේ අතීත කතා අරගෙන යම් යම් දේවල් තව හොඳින් පැහැදිලි කිරීම ධර්මදේශනාවල ස්වභාවය. එතකොට මේ ධර්මදේශනාවක තියෙන්න ඕනේ ඒ කතා ලක්ෂණය සද්ධර්ම රත්නාවලිය තුල දක්නන්න ලැබෙනවා. ඊළඟ චේත්‍ය පෙන්වන්න ඕනේ ධර්මදේශනාවක ස්වභාවය තමයි යම් යම් දේවල් පැහැදිලි කරන්න උපමා ඒ කියන්නේ නිදර්ශන අරගන්නවා. දැන් ඒක පැහැදිලිව තියෙනවා ධර්මසේන හඳුරෝ ගාව. දැන් ගත්තොත් එහෙම අදින්න පුබ්බක බමුණා අතිශය ලෝභයි වියදම් කරන්නේ යාන්තමින්. ඒ ගැන කිව්වේ කොහොමද? නුගගස මහත්තුවත් එහි ඵලයේ කුඩා වන්නාසී. දැන් බණාන කෙනාට අතිශයින්ම ඒක පැහැදිලි වෙනවා. අර වස්තුව කොච්චර තිබුණා වියදම් කරන්නේ අඩුවෙන් කියලා. දැන් ඊළඟට බලන්න මට්ට කුණ්ඩලී මිය යන්න ඔන්න මෙන්න තීද්ද තමයි වෙදදුරෙක් ගෙන්නන්නේ. හැබැයි දැන් මට්ට කුණ්ඩලියව සනීප කරන්න බෑ. ඒක මේ ගැමියෝ දන්න දෙයකින් කිව්වා. ආන්දා යවා තබාලා වල්පත ගත්තාසි. ආන්දට යන්න ඇරලා වලිගින් අල්ලගත්තා. නවත්තන්න බෑ ආන්දල් ඉස්සල යනවා. එතකොට දැන් මේ මරණය නවත්තන්න බැරි මොහොතක්. ඊළඟට වෙදදුරෙක් ගෙන්නලා බෙහෙත් කරන්න ඕන එක කලේ කොහොමද? වෙදදුරෙක්ගෙන් අහලා වැරදි විදියට. ඒක හරියට කිව්වේ කොහොමද? පයබර වායට පිටිකර බෙහෙත් බඳින්නාසේ. එතකොට මේ උපමාව නිසා ඒ වෙදකමේ වැරදි ස්වභාවය මිනිස්සුන්ට තේරෙනවා. ශ්‍රාවකයාට තේරෙනවා. දැන් මේ වගේ උපමා අරගෙන, මේ වගේ නිදසුන් අරගෙන, මේ වගේ නිදර්ශන අරගෙන පැහැදිලි කරනවා ධර්මදේශනාවල. ඒකෙනුත් පේනවා සද්ධර්ම රත්නාවලිය ධර්මදේශනාවක් කිරීමේ අරමුණින් රචනා කළ බව. ඊළඟ ඡේදයට යනවා. ඒකදී අපි පෙන්නනවා ධර්මදේශනාවක් කිරීමේදී පැහැදිලිවම කුසලයේ ආනිසංසත් අකුසලයේ විපාකත් පිළිබඳව කියලා දෙනවා. දැන් අපි ගත්තොත් එහෙම කුණ්ඩලිකේසී කතාව. ඒකේ පෙන්නනවා කුසලයේ ආනිසංස අකුසලයේ විපාක ගැන. දැන් කුණ්ඩලිකේසියව මරන්න හොරා ඇයව සොරපව්වට අරයි යනවා. ඒ අරයි යන්නේ ඇයව මරලා ආවරණ ටික ගන්න. ඒතර අකුසල චේතනාවක්. ව්‍යාපාදිය නැමැති අකුසල චේතනාව ඇති කරගන්නවා. අනුන් නැසීමේ චේතනාව. ඒක බරපතල අකුසලයක්. දැන් බලන්න ඒකේ විපාකය ගැන කියන්නේ කොහොමද? අවසානයේ කුණ්ඩලකේසිය තමන් ඔහුව වන්දනය කරන අභිප්‍රාය ඔහුව රවට්ටලා පැදකුණු කළා පිටිපස්සට ගිහිල්ලා පිටමුලින් හා බෙල්ලමුලින් අල්ලලා ගල් පර්වතයෙන් පහළට තල්ලු කරනවා. ඌ කඩ වෙලා මැරිලා යනවා. අන්න දිට්ඨ ධම්ම වේදනීය විදිහටම අකුසලයේ පටිසන්දුන්නා. අන්න අකුසල් කළොත් දිට්ඨ ධම්ම වේදනීය විදිහට පවා පටිසන් දෙනවා කියන එක විපාක දෙනවා කියන එක මේ කතාවේදී පෙන්නනවා. අන්න කුසල් වල ආනිසංස වගේම අකුසල් වල විපාක කියනවා. අනික සොරාව මරන්නේ කොහොමද? කුණ්ඩලකේසිය තමාගේ කුසලයේ නැමැති මිතුරාගේ සහයත් සොරාගේ අකුසලයේ නැමැති සතුරාගේ සහයත් අරගෙන. ඒතර කුසලයේ කියන්නේ මිතුරේ. කුසල් අපිට නිතරම ප්‍රයෝජනවත් වෙනවා. යා මිතුරේ. අකුසල් කියන්නේ හතුරේ. නිතරම අපිව නරක තැනට අපිව විනාශයට අරගෙන යනවා. එහෙනම් හොරාගාව තිබුණේ අකුසල් චේතනාවක්. හොරාව නරක තැනට මරණයට අරන් ගියා. එතකොට එවැනි අකුසල් චේතනාවක් කුණ්ඩලකේසි තුල තිබුණේ. ඇයට තිබුණේ තමාගේ ජීවිතේ බේර ගන්න. එතකොට ඇය මොකද කළේ? කුසලයේ නැමැති ඇය කවදක්වත් පව් කළා නැහැ. හොරකම් කළා නැහැ. කුසල නැමැති මිතුරගේ සහයෙන් ඒ කියන හොරාව මරලා දැම්මා. අන්න බලන්න කුසල් වල ආනිසංසත් අකුසල් වල විපාකත් පටිසන් දෙන හැටි. ඒ වගේම ආනිසංස ලැබෙන හැටි. විපාක පටිසන් දෙන හැටි. එතෙන්දී පැහැදිලිවම කියලා දුන්නා. අන්න ඒකත් ධර්මදේශනාවක් කිරීමේ ස්වභාවය. දැන් මට්ට කුණ්ඩලී කතාව ගත්තොත්
මට්ට කුණ්ඩලී බුදුන් වහන්සේව මරණාසන්න මොහොතේදී දකිනවා. දැකලා මොකද වෙන්නේ? ඒ බුදුරුව දැකලා ඔහු සිත පහදවාගෙන යනවා. අනේ මගේ ලෝභ පියා මට එළියට යන්න දුන්නේ. ධනක් දෙන්න ඉඩ දුන්නේ නැහැ. බණක් අහන්න ඉඩ දුන්නේ නැහැ. මාව ගෙදරින් පිටත යවුවේ නැහැ. ඉතින් මේ මොහොතේ මට දෑත් ඔසවලා නේද? වැඳ ගන්නත් අපහසුයි. ඒ සිත පහදවා ගන්න පුළුවන් කියලා බුදුන් වහන්සේ කෙරෙහි සිත පහදවාගෙන උන්වහන්සේ කෙරෙහි පැහැදීම ඇති කරගන්නවා. ඒ පහන් සිතින් මොහු මිය යනවා. මිය ගිහිල්ලා දිව්‍ය ලෝකේ දිව්‍ය විමානයක උත්පත්තිය ලැබෙනවා. අන්න බලන්න පුංචි කුසල් චේතනාවක් ඇති උනේ අවසාන මොහොතේ. ඒක විශාල ආනිසංසයක් ලැබෙනවා. ඒ ආනිසංසය එතනින් නවතින්නේ. අවසානයේ මට්ට කුණ්ඩලීගේ පියාට බණ කියනවා. එතෙන්ට මට්ට කුණ්ඩලීට එන්න ආරාධනා කරනවා. ඒ ධර්ම දේශනාව අවසානයේ මට්ට කුණ්ඩලී සෝවාන් වෙනවා. නිවන් මගට ප්‍රවේශ වෙනවා. අන්න බලන්න කුසල් වල ආනිසංස ගැන කියනවා. අදින්න පුබ්බක බමුණට තිබුණේ ලෝභී චේතනා. ඒවා අකුසල්. හැබැයි අවසානයේ බුදුන් වහන්සේගෙන් බණ අහලා ලෝභී චේතනා දුරු වෙනවා. අන්න කුසල් සිතුවිලි අවසානයේ මට්ට කුණ්ඩලීගේ තාත්තත් සෝවාන් වෙනවා. අන්න කුසල් වල ආනිසංස කියනවා. ඒක තමයි ධර්ම දේශනාවක ස්වභාවය. ඒ ඡේදෙන් එහෙම ඔප්පු කරනවා. අවසාන ඡේදිදුතේ අප පෙන්නනවා ඉහත අපි සනාත කරපු කාරණා දෙස බලන විට සද්ධර්ම රත්නාවලී යනු ධර්ම දේශනාවක් කිරීමේ අරමුණින් රචනා කරන ලද කෘතියක් බව මනාව පැහැදිලි වේ. දැන් ඔබට මේ විදිහේ පිළිතුරක් ලියලා සාර්ථක ලකුණු ලබා ගන්න පුළුවන්. ඔබ පුතේ කරන්න ඕනේ මොකද්ද? මේ ප්‍රශ්නය ලියාගෙන මේ කරුණු අවශ්‍යවත් සටහන් කරගෙන ඔබ විනාඩි 30කදී 35කදී මේ උත්තරේ ගොනු කරගන්න ඕනේ. එතකොට අපිට විභාගයට සාර්ථක උත්තරයක් ලියන්න පුළුවන්. නැවත මේ වගේ පාඩමකදී අපි මුණ ගැහෙමු. එතකොට ඔබට තවදුරටත් සද්ධර්ම රත්නාවලියෙන් සාර්ථක පිළිතුරු ලබා ගන්න හැටි කියලා දෙන්න පුළුවන්. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.